මගේ යාළුවෝ හැමෝටම සුබ දවසක්. අද මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක කරන්න මේ එන්ජින් බ්ලොක් එක පොඩ්ඩක් ස්ලූ ගැන පොඩ්ඩක් ස්ලූ ඒ කියන්නේ මේ පිස්ටන් එන්ජින් එකේ ස්ලූ එක බ්ලොක් එකේ ස්ලූ බ්ලොක් එක මොකක්ද කියලා පොඩ්ඩක් පැහැදිලි කරන්න මොනවාද ඒ කියන්නේ සාමාන්‍යයෙන් දෝෂයක් තියෙනවා නම් කොහොමද බලාගන්නේ කියලා පොඩ්ඩක් ඔයගොල්ලන්ට අද මම මේ වීඩියෝ එකෙන් කරන්න කියලා හිතුවේ. ඔයගොල්ලොන්ට මගේ කලින් වීඩියෝ එකේ මේ හෙඩ් එක ඒ කියන්නේ මේකේ උඩ කෑල්ල මම ඔයගොල්ලන්ට පෙන්නුවා. ඒකේ බලන්න ඒකේ වගේම තමයි බ්ලොක් එකේ සර්ෆේස් එක කියන්නේ බ්ලොක් එකේ උඩ හොඳද කියලා ඒ විදිහටම ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. අර හෙඩ් ගෑස් එකක් ගියත් මේ බ්ලොක් එකේ අර මම ඔයගොල්ලන්ට කියපු විදිහට හෙඩ් එකේ බලපු විදිහට මේ බ්ලොක් එකෙත් බලන්න ඕනේ. මොකද හෙඩ් එකේ සමහරට හෙඩ් ගෑස් එක හෙඩ් එකේ සවුත් උන්නේ නැතත් බ්ලොක් එක සවුත් වෙලා තියෙන පුළුවන්. සමහර ඒවා හෙඩ් වල පොඩි කඩතුළු වතුර ලයින් හරි ළඟ කඩතුළු වෙච්ච වෙන්න පුළුවන්. එහෙම තිබ්බහම බ්ලොක් එක මේ සාමාන්‍යයෙන් මේ සවුත් උනන් අපිට බ්ලොක් එක ඒ කියන්නේ බ්ලොක් එක ගොඩක් හෙඩ් එක සව් පොඩ්ඩක් අපිට පේස් කරන්න ඕන. ඒ කියන්නේ පට්ටල් දාලා පේස් කරන්න ඕන නම් අපිට බ්ලොක් එක මේ හෙඩ් එක විතරක් ගලවලා වෙනකොට බ්ලොක් එක නිකන් හරි මේ පේස් කරනොත් ඔයගොල්ලන්ට එන්ජින් එක ගොඩක් වෙලාට ගලවලා ගන්න වෙනවා. ඒ කියන්නේ වෙන දෝෂයක් නැතත් බ්ලොක් එකේ පොඩි ඇදයක් හරි බ්ලොක් එකේ පොඩි ඒ කියන්නේ සර්ෆේස් එකේ ඔයගොල්ලන්ට හිතෙනවා නම් මේකේ පොඩි ලීක් එකක් වෙයි කියලා මේ හරි බැස් අපි හිතමු පොඩි මේ හරි පිච්චුනහම රත් විලට බහිනවා පොඩ්ඩක්. මේ අතර බැස්සහම ગેප් එකක් ඇති වෙනවා. ඒ ગેප් එකට ඒ කියන්නේ ගෑස්කට් එක දැම්මට හරියට සීට් වෙන්නේ නැහැ. එතකොට ඔයගොල්ලෝ බ්ලොක් එකයි හෙඩ් එක විතරක් දාලා හදාගන්න බෑ කියලා හිතනවා නම් බ්ලොක් එකත් පොඩි ඇදයක් වගේ තියෙනවා නම් අනිවාර්යෙන් ඔයගොල්ලෝ බ්ලොක් එකත් පට්ටල් දාලා පේස් කරන්න ඕනේ. එතකොට බ්ලොක් එක අනිවාර්යෙන් ගලන්න ඕනේ. ඒ කියන්නේ වෙන ලෙඩක් නැතත්. පිස්ටන් වල ස්ලූ වල ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් ඉතින් කොහොමත් අපිට බ්ලොක් එක එළියට ගන්න වෙනවා. මේ එන්ජින් එකම ගන්න වෙනවා. මට අද ඔයගොල්ලන්ට පෙන්වන්න ඕනුනේ මේකේ දැන් මේ එන්ජින් එකේ අනුව පොඩ්ඩක් මේකේ අපි එන්ජින් එක රිපෙයාර් කරන්න අපේ එක ඔයගොල්ලන්ට පේන මේ ස්ලූ එක මේකේ ඇත්තටම ස්ලූ කැපිලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ. හරියටම පුළුවන් තරම් පැහැදිලි කරන්න. පොඩි මෙතන පොඩි බ්ලොක් එකේ කට් එක කියන්නේ මේ ස්ලූ එක කැපිලා තියෙන්නේ. ඔයගොල්ලෝ බලනවා මේ ස්ක්‍රූ ඩ්‍රයිවර් එක දාලා මේ බලන්න මෙතන ලොකු කට්ටක් තියෙන. ඒ කියන්නේ ස්ලූ එක කැපිලා තියෙන. අපිට මේක ඒ කියන්නේ රිම්ස් දැම්මත් මේක පොඩ හදාගන්න අමාරු වෙනවා. මේ විදිහට තිබ්බහම මේකේ ස්ලූ කැපිලා නිසා ස්ලූ කැපිලා එතකොට අනිවාර්යෙන් අපිට බ්ලොක් එක එළියට ගන්න වෙනවා. මේ සාමාන්‍ය ස්ලූ බලන්න නැත්නම් සාමාන්‍ය ස්ලූ කැපිලා කියන්නේ මේකේ මේ වටේ කැපිල්ලක් ඇති වෙලා නැහැ. හොඳට තියෙනවා මේ වටේ හොඳ පොලිෂ් එකට තියෙනවා මේකේ. ඔයගොල්ලන්ට මේ පේනවා මේක හොඳ පොලිෂ් එකට තියෙනවා. කිසිම කැපිල්ලක් නැහැ. ඒ කියන්නේ පිස්ටන් මැදිලා මේ නිකන් සීස් වෙලා නැහැ මොනවත්. වෙලා තියෙන්නේ කාලයක් පැදලා දැන් මේ ස්ලූ එක ගෙවිලා. ස්ලූ එක ගෙවිලා එක පිස්ටන් ගෙවිලාද ස්ලූ ගෙවිලාද කියලා අපි ඒව ගලවලම බලන්න ඕනේ. මොකෝ එතකොට තමයි අපිට ඉතින් හරියට බලන්න කොහොමද මේක අනිවාර්යයෙන් ඔක්කොම එළියට ගන්න ඕනේ. ගැලවිලා තියෙන්නේ. ඒ කියන්නේ ගෙවිලා තියෙන්නේ. මම ඔයගොල්ලන්ට තව මේකේ පොඩ්ඩක් පෙන්නන්න කියලා හිතුවා. මගේ අලුත් පාඩමක් විදියට ඔයගොල්ලන්ට බලා ගන්න. සාමාන්‍ය එන්ජින් වල සද්ද ඒ කියන්නේ එන්ජින් එක පිස්ටන් ස්ලැක් එකක් කියන්නේ මොකක්ද? ස්ලැප් එක කියන්නේ මේ පිස්ටන් එක ඔයගොල්ලන්ට පේන මේ බෝර් එක. දැන් මේ බෝර් එක පිස්ටන් එක මෙන්න මේ විදිහට හෙල්ලෙන්න බෑ. මෙන්න මේ දැන් මේකේ හෙල්ලෙන්නේ නැහැ. දැන් පොඩ්ඩක් ඔයගොල්ලන්ට පේනවනේ පොඩ්ඩක්වත් හෙල්ලෙන්නේ නැහැ. හේතුව මේකේ අනිවාර්යෙන් අපිට මෙහෙම හොයන්න බෑ හෙල්ලෙනවද නැද්ද කියලා. මොකෝ හෙල්ලෙන්න මේ පිස්ටන් එක ගලවලා මේකේ තියෙන මේ කාබන් ඔයගොල්ලන්ට පේනවා මේ පිස්ටන් එක තනිකර කාබන් වලින් පිරීලා තියෙන්නේ. මේ හැම තැනම කාබන් තියෙන්නේ. අපිට හරියට හොයන්න බෑ. මම මේක ටිකක් උඩපුයි සුද්ධ කරා හෙල්ලෙනවද කියලා බලන්න. ඒත් හෙල්ලෙන්නේ නැහැ. මොකෝ ඉර වෙලා වගේ කියන්නේ කාබන් වුණාම අපිට ස්ලැප් ඒ කියන්නේ පිස්ටන් ස්ලැප් එකක් තියෙනවද කියලා හොයන්න බෑ. ස්ලැප් එක කියන්නේ මෙන්න මේ බෝර් එකේ දැන් පිස්ටන් එක මෙහෙම දුවනවා. ඒ කියන්නේ එතකොට එන්ජින් එක ස්ටාර්ට් කරාම සද්දයක් එනවා. පප ගාලා නිකන් මේ සද්දයක් එනවා. මේ පිස්ටන් එකේ ස්ලැප් එකක් ආවහම ඒ වගේම රොඩ් නොක් කියන්නේ අපි හිතමු ඇතුලේ ගෙවුනහම රොඩ් නොක් කියලා ඔයගොල්ලෝ අහලා ඇති. ඒ කියන්නේ ක්‍රෑන්ක් එකේ මේ බෙයාරින් ගෙවුනහම ක්‍රෑන්ක් එක කැපුණාම රොඩ් නොක් එක කියන්නේ පිස්ටන් එක උඩ යට යනකොට වදිනවා. මම ඔයගොල්ලන්ට ඒක පැහැදිලි කරන්නම් පොඩ්ඩක් චුට්ට වෙලා ගන්න වීඩියෝ එකේ අන්තිම වෙනකොට මම මොකද්ද කියලා හරියටම රූප සටහනකින් ඔයගොල්ලන්ට පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. රොඩ් නොක් එකක් කොහොමද රොඩ් නොක් එකක් ඔයගොල්ලන්ට පැහැදිලිව හොයාගන්න පුළුවන්. රොඩ් නොක් එකක් මේ රොඩ් නොක් තියනවාද කියලා බලන්න ඔයගොල්ලන්ට පුළුවන් එක ක්‍රමයක් කරන්න. මේ පිස්ටන් එක පේනවනේ මම නිකන් ඔයගොල්ලන්ට නිකන් උදාහරණයක් විදිහට පෙන්නන්න.
මේ පිස්ටන් එක හැමතිස්සෙම පිස්ටන් එක ඒ කියන්නේ මේ ඔයගොල්ලන්ට පේනවා පිස්ටන් එක දැන් මේ යට යනවා. පිස්ටන් එක මෙහෙම උඩට එන්න දෙන්න. උඩට මේ විදිහට උඩට එන්න දෙන්න. උඩට ඇවිල්ලා පිස්ටන් එක මෙහෙම ආපහු පල්ලෙහාට යනකොට නතර කරන්න. ඔන්න පල්ලෙහාට ගියා. ඔයගොල්ලන්ට පේනවා. පල්ලෙහාට යනකොට ඔයගොල්ලෝ ස්ක්‍රූ ඩ්‍රයිවර් දැන් මේකේ මේ එන්ජින් එක ගලවලා හින්දා බලන්න කොහොමද අපිට ගලවලා බලත හැකි. දැන් අපි හිතමු එන්ජින් එකක් ගලවලා නැහැ කියලා. ගලවලා නැත්නම් ඔයගොල්ලෝ උඩ දැන් හෙඩ් එක මෙතන හෙඩ් එක තියෙනවා. හෙඩ් එකේ ස්පාර්ක් ප්ලග් එකක් හරි මොකක් හරි ඒ කියන්නේ ඉන්ජෙක්ටර් එකක් හරි ගලවලා ඔයගොල්ලෝ මේක පොඩ්ඩක් මෙහෙම පුෂ් දැන් අපි හිතමු පෙට්‍රල් එන්ජින් එකක් කියලා ස්පාර්ක් ප්ලග් එක ගලවලා ස්ක්‍රූ එකක් දාලා මම මේ විදිහේ කියපු විදිහට අරගෙන මෙහෙම ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරාම පල්ලෙහාට යනවා නම් අනිවාර්යෙන් බෑරින් ගෙවිලා ඒ කියන්නේ ක්‍රෑන්ක් එකේ පොඩි ආබාධයක් තියෙනවා. ඔයගොල්ලන්ට පේන එක ප්ලේ එකක් යන්න බෑ පොඩ්ඩක්වත්. එහෙම යනකොටත් ඒකත් එන්ජින් ගෙවුනහම සද්ද එනවා. ඒ කියන්නේ සද්ද එනවා රොක් නොක් කියලා කියනවා නැත්නම් පිස්ටන් ස්ලැප් කියලා කියනවා. ওই දෙක බලා ගන්න විදිහ තමයි මම මොකක්ද කියලා පොඩ්ඩක් ඔයගොල්ලන්ට හරියටම පැහැදිලි කරනවා. තව එකක් ඔයගොල්ලන්ට දැන් සාමාන්‍ය මේ වගේ දෙක දෝෂයක් ආවොත් සද්දයක් එනවනම් ඔයගොල්ලන්ට පුළුවන් ඒකට සම්බන්ධ ස්පාර්ක් ප්ලග් එක පෙට්‍රල් එක ගන්න ස්පාර්ක් ප්ලග් එක දැන් අපිට මේ පිස්ටන් හතර වැඩ කරනවානේ. ස්පාර්ක් ප්ලග් එක හරි ඉන්ජෙක්ටර් එක හරි ගලවලා ඒ කියන්නේ කරන්ට් ලයින් එක හරි දීලා කොහොමද ඩිසේබල් කරාත් ඔයගොල්ලන්ට පුළුවන් එතකොට ඒ පිස්ටන් එක වැඩ කරන්නේ නැහැ වැඩ කරනවා සද්ද අඩු වෙනවා. දැන් අපි හිතමු එන්ජින් එකේ සද්දයක් එනවා දෝෂයක් ඇවිල්ලා නෙමෙයි අපි හිතමු පිස්ටන් ස්ලැප් එකක් හරි රොඩ් නොක් එකක් හරි එන්ජින් එකේ සිලින්ඩරේ දෝෂයක් කියලා හිතමුකෝ. ඔයගොල්ලන්ට මොකද්ද කියලා බලා ගන්න එක සිලින්ඩර් එක දැන් මම මේ උදාහරණයක් හිතන්නේ අපි හිතමු පෙට්‍රල් නම් ගාලෝ එක ඉන්ජෙක්ටර් එක කරන්ට් එක මෙහෙම ගලවනවා. ඒත් සද්ද ඒ විදිහට මෙනවා නම් අනිත් එකෙත් මෙහෙම ගලවනවා. ඒත් සද්ද එනවා නම් ඒ කියන්නේ එකකට මොහොකට හරි නතර වෙනවා නම් ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් දැන් මේ සිලින්ඩරේ අනිවාර්යෙන් මේ ඒ කියන්නේ මේ සිලින්ඩරේ තමයි දෝෂය තියෙන්නේ කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ විදිහට හොයන්න පුළුවන් ඒ කියන්නේ පිස්ටන් ස්ලැප් එකක් හරි රොඩ් නොක් එකක් වගේ තියෙනවනම් ඒ වගේ ශබ්ද අඩු වෙනවා නම් අනිවාර්යෙන් ඒ සිලින්ඩරේ හරහා තමයි එන්නේ කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි දැන් බලමු මම ඔයගොල්ලන්ට පොඩ්ඩක් රූප සටහනකින් පෙන්නන්න මොකද්ද මේ පිස්ටන් ස්ලැප් එක කියන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා මම මේ ඇඳ නිකන් මේ පිස්ටන් එක ඔයගොල්ලන්ට පේනවා ඇති මේක තමයි පිස්ටන් එක. මේ ක්‍රෑන්ක් එකට සෙට් වෙන තැන මේක තමයි මේ දැන් මම පේරපු ස්ලූ එක. ඒ කියන්නේ බෝර් එක. එන්ජින් බ්ලොක් එකේ. දැන් මේ පිස්ටන් එක ගොඩක් වෙලාවට පිස්ටන් ස්ලැප් එකක් වෙනකොට ශබ්ද ඇති වෙනවා කියන්නේ මේ පිස්ටන් එකේ මේ පැත්තට මෙහෙම දෙපැත්ත ගෑවෙනවා. ගෑවෙන ගොඩක් වෙලාවට ඒක ගෑවෙන්නේ ඔයගොල්ලෝ දැන් දැන් මෙහෙම පිස්ටන් එක මෙහෙම උඩට ගිහින් යට එනකොට ඒ කියන්නේ කම්ප්‍රෙස් මේ පවර් ස්ටොක් එකේදී තමයි මේ පිස්ටන් එකේ ගොඩක් වෙලා සද්ද ඇති වෙන්නේ හේතුව ලොකු ජවයකින් තමයි මේ එන්ජින් ඒ කියන්නේ දැන් කම්බක්ෂන් එක සිදු වෙලා මේ ෆයර් එක ඇති වුනහම මේ පිපිරිල්ල එකත් එක්ක ශක්තියට මේ පැත්තට ඇදෙනකොට මේක මේ කෙරෝලවල් මේ දෙපැත්ත ගෑවෙන්න ගන්නවා. ඒ කියන්නේ පිස්ටන් එක මෙහෙම ඇඹරෙනවා. ඇඹරිල්ලක් වෙනවා. ඇඹරිල්ලෙන් පිස්ටන් එක තමයි සද්ද ඇති වෙනවා කියන්නේ මේ ස්ලැප් වෙනවා කියන්නේ පිස්ටන් ස්ලැප් එක කියන්නේ මේ ඒ කියන්නේ පිස්ටන් එක මේ ස්ලූ එකේ දෙපැත්තේ ගෑවෙන එකට තමයි පිස්ටන් ස්ලැප් එක. එකයි මම අර උඩට මෙහෙම පිස්ටන් එක ෆුල්ම උඩට අරගෙන මේ කට උඩටම අරගෙන ඔයාට අතින් මෙහෙම දෙපැත්ත මෙහෙම හොල්ල බලන්න පුළුවන්. ඒක බලන්න ගොඩක් වෙලාට ඉතින් එන්ජින් එක ඒ කියන්නේ ඔහොමත් පුළුවන්. ඒ කියන්නේ දැන් අපි හෙඩ් එකක් ගලවුවාම ස්ලැප් එකක් තියෙනවද කියලා බලන්න පුළුවන්. ඒ කියන්නේ හොඳට කාබන් සුද්ධ කරලා උඩට අරන් කාබන් ටික සුද්ධ කරලා ස්ලූ එකේ ඒ කියන්නේ මේ ස්ලූ එකේ බැඳිච්ච ඔයගොල්ලෝ දන්නවා මෙතන ස්ලූ එකේ කාබන් බැඳෙන ඒ කාබන් ටික සුද්ධ කරලා පොඩ පිස්ටන් එකේ කාබන් ටික සුද්ධ කරලා ඔයගොල්ලෝ මෙහෙම හොල්ලලා බලන්න පුළුවන්. ඒ කියන්නේ ස්ලැප් එකක් තියෙනවාද කියලා. ඒ කියන්නේ පිස්ටන් එකේ ස්ලැප් එකක් තියෙනවාද කියලා. ඒ සද්දේ එන්නේ හේතුව. එතකොට ඔයගොල්ලන්ට කියන්න පුළුවන් නිගමනය කරන්න පුළුවන්. හරි ස්ලූ ගෙවිලා තියෙන්නේ නැත්නම් පිස්ටන් එක ගෙවිලා තියෙන්නේ. ගලවලා ස්ලූ එක ඔයගොල්ලන්ට කැපිලා අතින් මෙහෙම බැලුවාම අර මම පෙන්නුවා වගේ කැපිලා නැත්නම් ඔයගොල්ලන්ට ඒ ස්ලැප් එක එන්නේ හේතුව අනිවාර්යෙන් පිස්ටන් හරි ගෙවිලා තියෙන්න ඕනේ. අනිත් එක තමයි රොඩ් නොක් කියන්නේ ඔයගොල්ලන්ට මම කිව්වා මෙන්න මේකේ බෙයාරින් මෙතන ඔයගොල්ලෝ දන්නවා බෙයාරින් දෙකක් තියෙන බෙයාරින් දෙක එන්ජින් එකේ කියන්නේ ක්‍රෑන්ක් එක කැපෙන්නේ නැති වෙන බෙයාරින් දෙකක් තියෙන මෙහෙම ඔයගොල්ලෝ දන්නවා මෙහෙම බෙයාරින් දෙක තියෙනවා. ඔය බෙයාරින් දෙක තමයි ඒ කියන්නේ ක්‍රෑන්ක් එක සෙට් වෙලා තියෙන්නේ. මේ බෙයාරින් දෙක ගෙවිලා හරි කොහොම හරි මෙතන ප්ලේ එකක් අහම තමයි රොඩ් නොක් ඇති වෙන්නේ. මේ ක්‍රෑන්ක් එක ඔයගොල්ලෝ මේ ඒකේ පෙන්වන්න උන්නේ නැහැ. උනාට ක්‍රෑන්ක් ෂාෆ්ට් එක මේ බෙයාරින් දෙක අතර මේ ગેප් එක ආවහම රොඩ් නොක් වෙනවා. කියන්නේ කොහොමද ඔයගොල්ලන්ට ඒක නිකන් පොඩි රූප සටහනක් පෙන්නන දැන් මෙහෙම මම ඔයගොල්ලන්ට කිව්වේ රොඩ් නොක් කොහොමද හොයන්නේ කියලා මේ
පිස්ටන් එක. දැන් මේ පිස්ටන් එක ඔයගොල්ලෝ ස්ලූ එකේ මෙහෙම මේ ස්ලූ එකේ උඩටම දැන් මෙහෙම පිස්ටන් එක උඩට අපි එන්ජින් එක කරකවලා මෙහෙම එන්ජින් එක කරකවලා පිස්ටන් එක උඩට ගන්නවා. උඩට ගන්නකොට ඔයගොල්ලෝ දන්නවා උඩට ගන්නකොට මේක මෙන්න මේක ඒ කියන්නේ ක්‍රෑන්ක් එකේ බෙයාරින් එකෙන් තමයි මේ පිස්ටන් එක උඩට තල්ලු වෙන්නේ. එතන උඩට ගන්නකොට ඔයගොල්ලෝ මෙතනින් ස්ක්‍රූ එකක් දාලා ප්‍රෙස් කරාට වැඩක් නැහැ. මොකෝ මේ ඒ කියන්නේ සම්පූර්ණ ગેප් එක මෙතනට හිර වෙලා තියෙන්නේ. ඔයගොල්ලෝ මෙහෙම පිස්ටන් එක උඩට ගන්නකොට මෙතනින් ප්‍රෙෂර් වෙලා තියෙන්නේ. ඔයගොල්ලෝ මෙහෙන් ස්ක්‍රූ එකක් දාලා ප්‍රෙස් කරාට මේ පිස්ටන් එක පාත් වෙන්නේ නැහැ. ඕගොල්ලෝ ඒකයි මම හැමතිස්සෙම මම කිව්වේ දැන් පිස්ටන් එක ෆුල් උඩට ඇවිල්ලා ආපහු මේ පල්ලෙහාට යන්න ඕනේ. පල්ලෙහාට යනකොට මේ බර සම්පූර්ණ මේ බර මෙන්න මේ යටින් මෙහෙම කට ඇරෙනවා. සෝරි යටින් මේ උඩින් මෙහෙම කට ඇරෙනවා. ඒ කියන්නේ පල්ලෙහාටනේ තල්ලු කරන්නේ පල්ලෙහාට තල්ලු කරලා මේ ගැජන් එතන තියෙන පින් මේ ක්‍රෑන්ක් ෂාෆ්ට් එකේ මේ ක්‍රෑන්ක් ෂාෆ්ට් එකෙන් මෙතන පල්ලෙහාට තමයි තල්ලු වෙන්නේ. තල්ලු වෙනකොට මෙතන හිඩසක් ඇති වෙනවා. ඒ කියන්නේ මේ බෙයාරින් එක අතර පොඩි චූටි හිඩසක් ඇති වෙනවා. ඒ හිඩස තමයි දැන් ඊට පස්සේ ආයි ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් මෙහෙම දාලා තල්ලු කරාම මේ හිඩස මෙහෙම පල්ලෙහාට තල්ලු වෙනවා. ඒකෙන් තමයි ඔයගොල්ලෝ රොඩ් නොක් එකක් තියෙනවද කියලා ඒ කියන්නේ මෙතන ගෙවිලාද කියලා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ එන්ජින් එකේ ඒ කියන්නේ මේවා ගෙවිලාද කියලා පොඩ්ඩක් සාමාන්‍ය ඔයගොල්ලන්ට බලා ගන්න සද්දයක් එනවා නම් නැත්තම් සාමාන්‍ය සද්ද එන්නේ නැතුව ඕන තරම් ගෙවෙන අවස්ථා තියෙන උනාට සද්දයක් එනවා ලොකුවට සද්ද එනවා නම් ඔයගොල්ලන්ට යට මේ සම්ප් එකනේ මේ ටික තියෙන සම්ප් එකේනේ මේ සම්ප් එකේ ටිකනේ සම්ප් එක ඔයගොල්ලන්ට ගලව ගන්න නැතුව ඔයගොල්ලන්ට ටිකක් බලා ගන්න පුළුවන් උඩ ස්පාර්ක් ප්ලග් එකක් ගලවලා මම කියපු විදිහට මේ ක්‍රෑන්ක් එක මෙහෙම කරකවලා පිස්ටන් එක උඩට එන්න දීලා ආපහු යටට එන්න දෙන්න ඕනේ මොකෝ යටට එන්න දෙනකොට ආවම තමයි මේ විදිහට උඩින් ગેප් එකක් හිටින්නේ ඊට පස්සේ ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් දාලා මේක ප්‍රෙස් කරලා බලන්න එතකොට අනිවාර්යෙන් පොඩි ප්ලේ එකක් මෙහෙම යටට පුංචි පාත් විල්ලක් තියෙනවා නම් අනිවාර්යෙන් ඒ කියන්නේ මේ ටිකේ දෝෂයක්. එතකොට ඔයගොල්ලන්ට අනිවාර්යෙන් බලා ගන්න පුළුවන්. සමහර පිස්ටන් ඇද වුණා කියලා හිතමු පිස්ටන් මේ සෝරි මේ අපි හිතමු ඔයගොල්ලෝ හිතන්නේ මේ රොඩ් එකක් ඇදුවා සමහරලාට ඔයගොල්ලෝ හිතන්නේ එන්ජින් එකට වතුර ගියා. වතුර ගියාම එන්ජින් ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්නවා වතුර ගියාම ගොඩාක් වෙලාවට වතුර ගියාම මේ රොඩ් එක ඇද වෙන්න උනත් එච්චර ප්‍රෙෂර් එකක් තියෙන. දැන් මෙහෙම හතර තියෙනවානේ. පිස්ටන් හතර මෙහෙම පිස්ටන් හතර මෙතන තියෙන. දැන් ඔයගොල්ලෝ රොඩ් එකක් මේ ඇද වුණාම දැන් ඔයගොල්ලොන්ට මේ පිස්ටන් දෙක ගන්න උඩට නිකන් රොඩ් ඇදද කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක හැබැයි මෙහෙම රොඩ් ඇදද කියලා බලා ගන්න සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට එන්ජින් එක ගැලවුවාම තමයි ඉතින් ඔය විදිහට සාමාන්‍ය හෙඩ් එක දැන් හෙඩ් එක ගැලවුවාම ඔයගොල්ලන්ට පේනවා මෙහෙම දැන් සාමාන්‍ය දෝෂයක් තියෙනවා නම් මේ හෙඩ් එක තිබ්බහම බෑ දැන් මෙහෙම වලවල් හතර පේනවනේ. ඒ කියන්නේ ස්ලූ හතර ඔයගොල්ලන්ට පේනවා හෙඩ් එක ගැලවුවාම 1.1342 එහෙමනේ සාමාන්‍ය මුල් දෙක තමයි මේ උඩේ දැන් මේ දෙක උඩේ එක වෙලාවේ උඩ එන දෙකක් තියෙනනේ ඒ උඩ එන දෙක බලන්න එක පේස් එකට තියෙනවද කියලා. ඊට පස්සේ ආපහු වටයක් කරකවලා බලන්න ආපහු මේ දෙක එක පේස් එකට ඒ කියන්නේ උඩට ඇවිල්ලා එක පේස් එකට එනවද කියලා බලන්න. එතකොට දැන් අපි හිතමු මේ රොඩ් එකක් ඇද දැන් පිස්ටන් එක මෙහෙම තියෙනවා කියලා. පිස්ටන් හතර රොඩ් එකක් ඇදයි නම් එක රොඩ් එකක් ඇද නම් එක පිස්ටන් එකක් මෙහෙම ෆුල් උඩට එන්නේ නැහැ. අනිත් එක විතරයි මේ ඒ කියන්නේ ඔයගොල්ලන්ට තේරෙනවා නිකන් රොඩ් එක ඇදයිනේ මෙතන උඩට එනවා මදි. දැන් අනිත් එක දිග රොඩ් එක ඇද වෙලා නැහැනේ රොඩ් එක ඇද වෙන එකේ පිස්ටන් එක ගොඩක් මේක උඩටම එන්නේ නැහැ ස්ලූ එකේ උඩටම එන්නේ නැහැ. ඒක ඔයගොල්ලන්ට අනිත් ඒවත් එක මේවත් එක කම්පෙයාර් කරලා බැලුවාම ඔයගොල්ලන්ට තේරෙනවා. මම පොඩ්ඩක් අද එන්ජින් බ්ලොක් එකේ පොඩි විස්තරයක් තමයි ඔයගොල්ලන්ට කිව්වේ. මේක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් ලයික් කරන්න. සබස්ක්‍රයිබ් කරන්න. සබස්ක්‍රයිබ් නොකරපු එක්කෙනා නම් ගොඩක් ස්තුතියි සබස්ක්‍රයිබ් කරන්න බලන්න. මේ වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න, කොමෙන්ට් කරන්න. ඉදිරියට මම වීඩියෝ දාන්න බලාපොරොත්තු වෙනවා ගොඩක්. ඔයගොල්ලෝ කොමෙන්ට් ලයික් සබස්ක්‍රයිබ් බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම අද සුබ දවසක් කියලා මම මේ වීඩියෝ මෙතන නවතනවා.